හෙලෝ හැමෝටම අද මම කියලා දෙන්න යන්නේ Microsoft Office Word අපේ පළවෙනි lesson එක. අපි සාමාන්‍යයෙන් Word open කරගන්නවා මෙතෙන්ට ගිහිල්ලා Windows icon එක click කරලා Word කියලා ගියවම Word එක එනවා. ගහලා enter කරත් හරි. නැත්නම් මම පොඩි වෙනස් විදියක් කියලා දෙනවා. ඔයගොල්ලෝ keyboard එකට හුරු වෙලා ඉන්න හුරු වෙන්න යනවා. එතකොට මෙන්න මේ ක්‍රමය අනුගමනය කරන්න මෙතෙන්ට ගිහිල්ලා run එක ඔබන්න. ඊට පස්සේ win word කියලා ගන්න. win word කියලා ගහුවම මේ විදිහට open වෙනවා. ඊට පස්සේ අපි blank document යමු. ඊට පස්සේ අද බලමු අපි පළවෙනි lesson එකේ මොනවද ඉගෙන ගන්න කියලා. දැන් ඔයගොල්ලන්ට මේ උඩ පේනවා home, insert, draw, design, layout, reference කියලා ඒ වගේ ඒවට අපි කියනවා tabs කියලා. එතකොට මේ එක tab එකක් ඇතුලේ තියෙනවා groups. home tab එක, insert tab එක, draw tab එක, design tab එක, home tab එක යටතේ තියෙනවා groups. group එක කියන්නේ මෙතන තියෙනවා font group එක, paragraph group එක, style group එක, editing group එක මේ වගේ. home tab එකේ font group එක. දැන් font group එක මොකද මෙතන? මෙන්න මේ ඔයගොල්ලන්ට පේන කෑල්ල. හරිද? මෙන්න මේ කෑල්ල. මම ස්ක්‍රීන්ෂොට් එකක් ගත්තා. මෙන්න මේ කෑල්ල ඔයගොල්ලන්ට පේනවනේ මෙතන. අන්න ඒක තමයි font group. හොඳයි. දැන් font group එක ගැන තමයි අද අපි කතා කරන්නේ. එහෙනම් welcome to Microsoft Word. හොඳයි. දැන් මේක select කරලා copy කරනවා මම. නැත්නම් control C එබුවත් හරි. ඊට පස්සේ මෙතන cursor එක තියලා enter කරලා paste. නැත්නම් control V එබුවත් හරි. ආපහු control V ඔබලා paste කරන්න පුළුවන්. මම දැන් මේ ඔක්කොම select කරලා font size එක වැඩි කරගන්න. font size එක වැඩි කරගන්නත් තව විදිහක් තියෙනවා. ඊට කලින් මම පෙන්නන්න මම හදපගත්ත document එකක්. ඒක link එකේ දාලා තියෙනවා. මේක තමයි අද අපේ සම්පූර්ණ lesson එක. හොඳයි. මේක select කරලා B ඔබන්න. එතකොට මේකේ bold වෙනවා. මේක control එකත් එක්ක B එබුවා නම් ඒත් bold වෙනවා. මේ document එකට ආපහු අපි මේ control එකත් එක්ක B එබුවම මේක bold වෙනවා. දැන් ආපහු ඒක නැති කරන්න මේක select කරලා B මේක ඔබනවා. ආපහු දාන්න මෙහෙම. control එකත් එක්ක B එබුවම ආපහු නැති. දැන් මේ කැලේ විතරක් bold කරගන්න ඕන නම් මේක select කරලා control B ඔබ. දැක්කද? හොඳයි. ඊළඟට අපි යන්නේ italic. italic කියන්නේ මේක ඇද කරන එක. දැක්කද? හොඳයි. control එකත් එක්ක I එබුවොත් ආපහු මේක italic වෙනවා. දැන් මේ වාචන italic කරු control I ආපහු ඒක නැති කරන්න control I ඔබන්න. underline යටින් ඉරක් අදින්. මේක select කරලා මේ underline එක ඔබන්න. control U එබුවොත් control එකත් එක්ක U. control එකත් U එබුවොත් ඔයගලන්ට මේ විදිහට underline කරගන්න පුළුවන්. මේ underline එකේ තව අපිට යන්න පුළුවන් මේ dotted underlines තියෙනවා, ඉරි තියෙනවා, waves. මේකෙන් color එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ more underlines කියලා තියෙනවා. මේකට ගියාම අපිට underline එකේ size එක font මේකේ font එක එන්නේ අතරම underline එකේ style එක ඒ වටික වෙනස් කරගන්න පුළුවන්. හොඳයි. ඊට පස්සේ අපි යනවා ඊළඟ එකට strikethrough කියලා තියෙනවා. මේකෙන් කරන්නේ කපන එක. අපි select කරගත්ත වාක්‍යයක් ඕ වචනේ කපනවා. දැන් මෙතන මේ වචනේ select කරගත්තා නම් ඒක කපනවා. හරි. එතකොට මේ වෙද්දී අපි කතා කරා bold, italic, underline, strikethrough කියන එක. ඒ කියන්නේ මෙන්න මේ එක අපි කතා කරා. හරි. bold කරන්නේ control B, italic කරන්නේ control I, underline කරන්නේ control U. strikethrough එකට එකක් නේ. දැන් අපි මේකේ select කරලා මෙතන ඔයගොල්ලන්ට පේනවා font. මෙතන අපිට font face එක වෙනස් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි use කරන්නේ නැත්නම් අපි type කරන්න පුළුවන් අපිට ඕන font face එක Times New Roman. හරි සාමාන්‍යයෙන් අපි use කරන්නේ Times New Roman. මේක size එක වෙනස් කරලා පෙන්නන්න. දැන් ඔයගොල්ලෝ බලුවොත් පෙනේ මේකේ මේ තියෙන Calibri font face එක මේක Times New Roman. Calibri Times New Roman කියන්නේ font වලට තියෙන නම. අපි ඊළඟ එකට යනවා
Superscript Subscript. දැන් හිතන්නකෝ 24 දෙවෙනි බලය ගන්නවා. එතකොට 24 ලියලා අපි මේක ඔබනවා. Superscript එක දෙක ලියනවා. ඊට පස්සේ අපි Subscript එක ගත්තොත් මේක අප එතනින් කැන්සල් කරන්න ඕන. 24 ලියලා Subscript වල දෙක ලියනවා. යටින් යනවා. මේක අපිට තව විදිහකට කරන්න පුළුවන්. දැන් 44 ලියලා අපිට ඒකේ Superscript එක ගන්න ඕන නම් අපිට තියෙනවා Control Shift එකත් එක plus ලකුණ අපුවා. Control button එක Shift button එකත් එක plus ලකුණ අපුවා. ඒක Superscript එක ගන්න පුළුවන්. ඒ වගේමයි Subscript එක 44 දාලා Control එකත් එක Shift එකත් එක්ක එබුවා නම් සමාන ලකුණු. Control එකයි Shift එකත් එක්ක අපි document එකේ ගිහලා බලමු. ඒක අමතක කරලා Control එකත් එක්ක සමාන ලකුණු එබුවා. Control එකත් එක්ක සමාන ලකුණ ඉබුණා Subscript එක ගන්න පුළුවන්. දැන් ඔයගලන්ට මෙතෙන්ට වෙනකන් කියලා දීලා තියෙනවා Superscript Subscript font change කරන්න ඒවයි. දැන් අපි යනවා ඔයගලන්ට මම කියලා දුන්නා font size එක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ඒකට තව විදිහක් තියෙනවා. Control එකයි Shift එකයිත් එක්ක greater than mark එක එබුවනම් මේ විදිහට ලොකු වෙනවා. මෙතන Control එකයි Shift එකයි එක less than mark එක එබුවනම් පොඩි වෙනවා. ඔයගලන්ට පේනවා මෙතන තියෙනවා Control එකයි Shift එකයි එක greater than mark එකයි less than mark එකයි. හොඳයි. දැන් අපි යමු ඊළඟ කොටසට. මේ ටික මම අයින් කරනවා. අයින් කරලා Control C ඔබනවා. Control V Control V Control V Control V. දැන් මේක මෙතනට ගිහලා අපි lower case මෙතන තියෙන cases මේ දෙකෙන් අපිට පොඩි කර ගන්න පුළුවන්. මෙතන cases lower case දැම්මම sentence එකේ ඔක්කොම simple වෙනවා. sentence එකේ තියෙන අකුරු ඔක්කොම simple වෙනවා. upper case දැම්මම sentence එකේ තියෙන අකුරු ඔක්කොම capital වෙනවා. ඊට පස්සේ මෙතනින් capitalize each word දැම්මම මොකද ඉංග්‍රීසියෙන් හිතන්න. හැම වාක්‍යයේ හැම වචනෙම පටන් ගන්න capital අකුරකින්. වාක්‍ය පළවෙනි වචනේ නෙමෙයි හැම වචනෙම. දැන් මේක දැම්මොත් ඒකේ අනිත් පැත්ත. වාක්‍ය හැම වචනෙම පටන් ගන්න සිම්පල් වලින් අනිත් අකුරු කැපිටල්. මේ උඩ එකේ අනිත් පැත්ත. ඊට මෙතන sentence කියලා තියෙනවා. මම මේක පොඩ්ඩක් වෙනස් කරලා ලියන්නම්. අපි සාමාන්‍ය sentence එකක් ලියන්න මුකෝ මෙතන. මම මේක වෙනස් කරලා මේ විදිහට. learn the fundamentals achieve target. දැන් ඔයගොල්ලෝ බලුවොත් මම මෙතන වාක්‍ය වෙනස් කරනවා සිම්පල් කරනවා. වාක්‍යයක් ගත්තම ඉංග්‍රීසි වාක්‍යයක් ගත්තම හැම වාක්‍යයක හැම වචනෙම පටන් ගන්නේ කැපිටල් වලින්. sorry හැම වාක්‍යයක පළවෙනි අකුර පටන් ගන්නේ කැපිටල්. දැන් මේක සිලෙක්ට් කරලා sentence case දුන්නම හැම එකම කැපිටල් වෙනවා. වාක්‍යයේ පළවෙනි අකුර කැපිටල්. හරි. හොඳයි. දැන් අපි යමු ඊළඟ කොටස් වලට. මේ ටික අයින් කරමු. ඒකට අපි ඉගෙන ගත්තා මොනවද? අපි ඉගෙන ගත්තා sentence case, lower case, upper case, capital toggle case. මේ ටික ඉගෙන ගත්තා. දැන් මේ වාක්‍ය සිලෙක්ට් කරලා මෙතනින් අපිට background color එක වෙනස් කරගන්න. දැන් එක වාක්‍යයකට කොළ පාට දාන්න වචනයකට කොළ පාට දානවා නම් මෙතනින් මේ විදිහට කරගන්න පුළුවන්. මේක සිලෙක්ට් කරලා මම දැන් කොළ පාට දාගන්නවා. දැන් මේකෙන් කරන්නේ පාට වෙනස් කරනවා. කැමති විදිහට පාට වෙනස් කරගන්න පුළුවන්. more colors ගිහිල්ලා standard කියලා තියෙනවා. මේ පාට දාන්න පුළුවන්. custom කියලා Tamanට කැමති පාට මෙතන RGB value හදාගෙන දාන්න පුළුවන්. ඊට පස්සේ welcome to Microsoft Teams Word කියන මේ වාක්‍යය word art දාලා හදන්න පුළුවන්. මේ මම word art දානවා මෙතන. word art එකේ මේ glow තියෙනවා. තව
රිෆ්ලෙක්ෂන් ඕගේ වෙනස් කර දාන්න පුළ මේ ඔක්කොම කියලා ට්‍රයි කරන්න මේ ෂඩෝ තියෙනවා අවට්ලයින් එකත් දාන්න පුළුව මේ ඔක්කොම කියලා ට්‍රයි කරන්න දැන් අපි මෙතන කතා කරපු නැති දෙයක්ති එක තමයි මෙන්න මේ අයිකන ක්ලිය වෝල් ෆෝමට් දැන් මේක සිලෙක් කරලා ක්ලියර් දුන්නම අපේ ඩිෆෝල්ට් ෆෝමැට් එකට යනවා මෙතන ඩිෆෝල්ට් ෆෝමැට් එක මොකද්ද කැලිබ්‍රේ එකේ ෆොන්ට් 11 තිබ්බේ අර මුලින්ම අපි ටයිප් කරලා දෙන විදිහ අපි කිසි වෙනසක් කරන්න නැතුව තියෙදි අන්න ඒ ෆෝමැට් එකට යනවා මේක බලන්න අන්න ඒ ෆෝමැට් එකට යනවා එතකොට අදට අපි කතා කරලා ඉවරයි මේ හෝම් ටැබ් එකේ ෆොන්ට් රිබන් එක ඒ කියන්නේ අපි මේ මෙන්න මේ කෑල්ල සම්පූර්ණයෙන්ම කරලා ඉවරයි අදට අපි ඊළඟ දවසේ කරන්න යන්නේ මෙන්න මේ පැරග්‍රාෆ් ගෲප් එක හෝම් ටැබ් එකේ ෆොන්ට් ගෲප් එක ඉවරයි පැරග්‍රාෆ් ගෲප් එක තමයි පැරග්‍රාෆ් ගෲප් එක තමයි ඊළඟ දවසේ කතා කරන්නේ ඊළඟ වීඩියෝ එකෙන් අපි එන හම්බෙමු